I Remember by Thomas Hood. I remember the house where I was born, the little window where the sun came peeping in at morn. He never came a wink too soon, nor brought too long a day. But now I often wish the night had borne my breath away. I remember the roses red and white, the violets and the lily cups, those flowers made of light, the lilacs where the robin built, and where my brother set the laburnum on his birthday, the trees living yet. I remember where I was used to swing and thought the air must rush as fresh to swallows on the wing. My spirit flew in feathers then, that is so heavy now, and summer pose could hardly cool the fever on my brow. I remember the fir trees, dark and high. I used to think their slender tops were close against the sky. It was a childish ignorance, but now this little joy to know I'm farther off from heaven than when I was a boy. හොඳයි දුවේ පුතේ අපි දැන් මේ කවිය තේරුම් ගන්න උත්සාහ කරමු. මම මේ කවිය සිංහල පරිවර්තනයක් විදියට ඉදිරිපත් කරන්නම්. මේ කවිය මෙහෙම කියනවා. මට මතකයි මා ඉපදුණු නිවස. උදාහිරු එබී බැලූ කුඩා කවුලුව. ඔහු කිසි දිනක ඕනට වඩා කලින් ආවේ නැහැ. ඕනට වඩා දිගු දහවලක් ඇති කළෙත් නැහැ. නමුත් මා දැන් නිතරම ප්‍රාර්ථනා කරන්නේ රාත්‍රිය මගේ හුස්ම රැගෙන ගියා නම් කියලයි. මට මතකයි රතු සහ සුදු රෝස මල්. බබලන වයලට් සහ ලිලි කප් මල්. රොබින් කුරුල්ලා කූඩු හදන ලයිලැක් මල්. ඒ වගේම මගේ සොහොයුරා එයාගේ උපන්දිනේ දවසේ ලැබනම් පැලයක් හිටවපු තැන. ඒ ගහ තාම ජීවත් වෙනවා. මට මතකයි මම ඔන්චිලි පැදපු තැන. පියාඹන ලිහිණියන් වගේ නැවුම් සුළඟට මාව ගසාගෙන යාවියයි මං හිතපු හැටි. ඒ කාලේ මගේ ආත්මේ පිහාටුවක් වගේ පියාඹල ගියා. නමුත් දැන් එය හුඟක් බරයි. ඒ වගේම ගිම්හාන පොකුණු දියට අමාරුයි වගේ නළලේ උණ සිසිල් කරන්න. මට මතකයි අඳුරු උස ෆර්ගස්. ඒවයි හීනුස් මුදුන් අහස ගෑවෙනවා කියලායි ඒ කාලේ මං හිතුවේ. ඒක ළමා නොතේරුම් කමක් වුණත් ඒ පුංචි සතුටෙන් මට දැන් වැටහෙනවා ඒ පොඩි පිරිමි ළමයාට වඩා දැන් මම දෙව්ලොවෙන් බොහොම ඈතයි. හොඳයි දුවේ පුතේ ඔයා මේ කවිය හොඳින් තේරුම් ගන්න ඇති කියලා හිතනවා. Good luck with your competition.